සංසාරේ කවදනම් පින්නත් අය බණ අහන්න හම්බෙයි? කවදා වගේ හම්බෙයි? දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලා. එහෙම සැකයක්වත් නැද්ද? විශ්වාස කරන්ට මතක තියාගන්න. කල්ප ගානක් යනකම් මිනිස් වෙලා උපදින එකක් නෑ. කල්ප ගානක් යනකම් ඒ කියන්නේ බණ අහන්න හම්බෙන්නේ. බණ අහන එකත් නෙමෙයි අරුමේ. මොකද්ද අරුමේ? දැන් මොකක් හරි අහලා තේරුම් ගන්න පුළුවන් කවුරු වෙලා ඉපදුනා. බණ නම් ඔය ඉන්න බල්ලොන්ටත් ඇහෙනවා ඇති. තේරුම් ගන්න පුළුවන්. නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් තමයි වෙනත් ව්‍යාපාදය, කේන්තිය. මැරෙන්න කලින් පුරුදු වෙන්න මේ කේන්තිය නවත්තලා..